හායි හායි, ලස්සනම ලස්සන සාරියක් බලමුද අපි? ඉන්දියන් විදියට වගේම කැන්ඩියන් විදියටත් අඳින්න පුළුවන් සාරියක් තමයි මේ තියෙන්නේ. ඇත්තම කිව්වොතින් හොඳ පිට මොකද්ද කන පිට මොකද්ද කියලා අපිටවත් හොයාගන්න බැහැ. බලන්නකෝ ඉතින් මේ සාරිය ලස්සනයිද කියලා. සාරියේ ජැකට් එක එන්නේ මෙන්න මේ විදියට සුදු පාට නිල් පාට මිශ්‍ර වුණු ක්‍රැක් එකකින්. ඔයා සාරි අඳින්න ආස කෙනෙක් නම් සාරි පොට එන්නේ මෙන්න මේ විදියට. සාරියේ පොට අතට කඩලා අඳිනවා නම් මෙන්න මේ විදිහේ පෙනුමක් තමයි සාරිය ඇන්දට පස්සේ ඔයාට පේන්නේ. සාරියේ ඉන ළඟට තියෙන ප්ලීට් ටික මෙන්න මේ විදියට තමයි සාරි ඇන්දට පස්සේ එන්නේ. ඒ වගේම ඔයා කැන්ඩියන් අඳින්න ආස කෙනෙක් නම් සාරි පොට මෙන්න මේ විදියට තමයි එන්නේ. ඉතින් ඔයාටත් පුළුවන් අපිට කතා කරලා මේ වගේ ලස්සන සාරියක් ඔයාගෙම කරගන්න.